නිශ්චිත සවිකිරීම නැහැ. අංශක 360ක චාර්ජරය මත අයන් එක තබන්න. රත් වූ සැනින් අයන් කරන්න. හරිම නිදහස්. නවතම තාක්ෂණයෙන් ටෙලිසීන් ෆ්‍රී ග්ලයිඩ් 360 ඩිග්‍රී කෝඩ්ලස් ස්ටීම් අයන්. නවතල් සමයේ ටෙලිසීන් වෙතින් භාණ්ඩ රැසකට සුවිශේෂී වට්ටම්. ඉක්මන් කරන්න. මෙම වාසිය තොග අවසන් වන තෙක් පමණයි. දැන්ම අමතන්න. 27373 ටෙලිසීන් your smart choice. Today at 3 p.m. Jaffna Kings versus Gaul Gladiators. Today at 7:30 p.m. Colombo Stars versus Candy Warriors. Lanka Premier League 2021. කොවිඩ් මාරයා යළිත් සක්‍රියයි. ඔබ වගකීම් විරහිත වන තරමටම මාරයා ඔබට සමීප වනු ඇත. මේ හෙට ඔබේ හෝ ඔබේ ආදරණීයයන්ගේ ඉරණම විය හැක. නිසි සෞඛ්‍ය මාර්ගෝපදේශ පිළිපදින්න. COVID-19 පරදන්න ඔබේ වගකීම ඉටු කරන්න. ටෙලිසීන් වෙතින් හඳුන්වා දෙන කෝඩ්ලස් ස්ටීම් අයන්. පැටලෙන ගැටගැසෙන කේබල් නැහැ. නිශ්චිත සවිකිරීම නැහැ. අංශක 360ක චාර්ජරය මත අයන් එක තබන්න. රත් වූ සැනින් අයන් කරන්න. හරිම නිදහස්. නවතම තාක්ෂණයෙන් ටෙලිසීන් ෆ්‍රී ග්ලයිඩ් 360 ඩිග්‍රී කෝඩ්ලස් ස්ටීම් අයන්. නවතල් සමයේ ටෙලිසීන් වෙතින් භාණ්ඩ රැසකට සුවිශේෂී වට්ටම්. ඉක්මන් කරන්න. මෙම වාසිය තොග අවසන් වන තෙක් පමණයි. දැන්ම අමතන්න. 27373 ටෙලිසීන් your smart choice. සුපිරි විශ්වාසය, සුපිරි ජොබය, සුපිරි ඉලක්කය, සුපිරි තාක්ෂණය, සුපිරි බලය, සුපිරි ශක්තිය, සුපිරි සැලසුම්, සුපිරි කුතුහලය. කණ්ඩායම් පහක් විශිෂ්ටයින් 55 දෙනෙක් දකින එක සිහිනයක් වෙනුවෙන් සුපිරි සංග්‍රාමයක්. විජයග්‍රහණය වෙනුවෙන් එකම එක කුසලානයක්. LPL 2021 ලංකා ප්‍රීමියර් ලීග් T20 තරගාවලිය. නිල රූපවාහිනී විකාශන සහකරු සුප්‍රීම් TV. මුහුදු හතින් එහා හිටියත් අඩු නැතුව ඔබේ ගෙදර අය වෙනුවෙන් ගෙදර දොරට ඕනේ ඕනෙම දෙයක් වගකීමක් ඇතුව ගෙදරටම ඩිලිවර් කරන්න සුපිරිම ඔන්ලයින් ස්ටෝර් එක supiripolo.lk. අදම ලොග් වෙන්න www.supiripolo.lk. පොලේ යන අලුත්ම තාලේ. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු සුප්‍රීම් TV. සත් සමුදුර සිසාරා විහිදෙන සප්ත ස්වරයේ මිහිරියාව. සප්ත මහා කඳු වැටිය පරදන රසික ආදරයේ ආකර්ෂණය. ඔබේ නෙතු සමීපයට කැන්දන සුමිහිරිතම හෝරාව. World Tour of Music. අද සවස 3ට ජැෆ්නා කිංස් සමග ගෝල් ග්ලැඩියේටර්ස්. අද රාත්‍රී 7:30ට කොලම්බෝ ස්ටාර්ස් සමග කැන්ඩි වොරියර්ස්. Lanka Premier League 2021. සීතල දෙසැම්බරයේ LPL 2021 තරගාවලි උණුසුම අතර දවසේ වැදගත් ප්‍රවෘත්ති දැනගන්න. දෙසැම්බර් 24 වැනිදා දක්වා සුප්‍රීම් ලයිව් ප්‍රවෘත්ති විකාශය සවස 6:40ට. සුප්‍රීම් ලයිව් අතිශයින්ම ප්‍රවෘත්ති පමණයි.
කොහේ කොතැන හිටියත් ගෙදර අයට ඔබ නැති අඩුව නොදැනෙන්න යුතුයකම් කරන්න. ගෙදර දොරේ අඩුපාඩු තප්පරෙන් විසඳන සුපිරිම විදිය. නැති දෙයක් නැති සුපිරි භාණ්ඩ පිරි ලංකාවේ විශාලතම ඔන්ලයින් ස්ටෝ එක. supiripol.lk. අදම ලොග් වෙන්න www.supiripol.lk. පොලේ යන අලුත්ම තාලේ. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු සුප්‍රීම් TV. LPL VIP ටිකට්ස් 50ක් දවස ගානේ දිනාගන්න. ඔබත් අදම පවුලේ සේරම TV එක වටේට එකතු කරන් සුප්‍රීම් TV එකේ ඔබ බලන LPL මැච් එකත් එක්ක සෙල්ෆියක් කරන් 076 74 13 072 අංකයට ඉක්මනටම WhatsApp කරන්න. සුප්‍රීම් selfie with LPL screen. මුහුදු හතෙන් එහා හිටියත් අඩු නැතුව ඔබේ ගෙදර අය වෙනුවෙන් ගෙදර දොරට ඕනේ ඕනම දෙයක් වගකීමක් ඇතුව ගෙදරටම ඩිලිවර් කරන්න සුපිරිම ඔන්ලයින් ස්ටෝ එක supiripol.lk. අදම ලොග් වෙන්න www.supiripol.lk. පොලේ යන අලුත්ම තාලේ. Supreme TV. LPL Pavillion 2021 with Dialog. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් ජයග්‍රාහී දවසක් හිතවතුනි ඔබ එකතු වෙන්නේ LPL Pavillion 2021 with Dialog සජීවී විකාශයත් එක්ක දැන් තරඟය ආරම්භ වෙලා කීප දවසක් LPL තරඟාවලියත් එක්ක ඔබ අඛණ්ඩවම එකතු වෙලා ඉන්නවා කියලා අපි දන්නවා. ඒ නිසා LPL ගැන වගේම අනුග්‍රහක බවතුන් ගැනත් ඔබ බොහෝමයක් තොරතුරු දන්නවා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ වසර 10ක් ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම සඳහා අනුග්‍රහය ලබා දුන් Dialog මෙවර LPL තරඟාවලිය සඳහා නිල අනුග්‍රහකත්වය ලබා දෙනවා. නිල සංනිවේදකයා වශයෙන් මේ ලංකාවේ ක්‍රිකට් ලෝකෙට අරගෙන යන බලාපොරොත්තු එක්ක මේ තරගාවලිය තුල ලෝකෙට අරගෙන යන්න පුළුවන් ශූරයින් ජයග්‍රාහකයින් දක්ෂයින් අපි හඳුන ගනිමින් ඉන්නේ. ඉදිරියටත් තව එවැනි දවස් තියෙනවා. අදත් එහෙම දවසක් වෙයි කියලා විශ්වාස කරනවා. ඒත් එක්කම ලංකාවේ සුපිරිම channel එක සුප්‍රීම් TV ඔස්සේ ඔබට පන්දුවෙන් පන්දුව සජීවීව LPL තරඟ බිම දකින්නට හැකියාව තියෙනවා. මුලින්ම මතක් කරන්නම් ඔබට සුප්‍රීම් TV නැරඹිය හැකි අවකාශය පිළිබඳව ඔබට පුළුවන් දිවයින පුරා නාලිකා අංක 47න් ඒත් එක්කම දිවයින පුරා UHF නාලිකා අංක 47 49 දකුණු පළාත UHF නාලිකා අංක 28 47 51 සබරගමුව පළාත UHF නාලිකා අංක 56න් නැගෙනහිර පළාත UHF නාලිකා අංක 47 51 වයම් පළාත UHF නාලිකා අංක 32 47 උතුරු මැද පළාත UHF නාලිකා අංක 32 47 මධ්‍යම පළාත UHF නාලිකා අංක 41 47 ඌව පළාත UHF නාලිකා අංක 30 47 51 Peo TV නාලිකා අංක 140 සහ Dialog TV නාලිකා අංක 20න් ඔබට සුප්‍රීම් TV දිවයින පුරා නැරඹීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම විශේෂ සාකච්ඡාව ඔබට පුළුවන් සුප්‍රීම් Now YouTube channel එක ඔස්සේ මේ දැන් සිට නරඹන්න. අපි සූදානම් වෙන්නේ සාකච්ඡාව ආරම්භ කරන්න. අද සාකච්ඡාව ගැන අපිට බලාපොරොත්තු රැසක් තියෙනවා. ඒ පැත්තේ ක්‍රීඩකයෝ දෙන්නෙක් ඉන්නවා. එක ක්‍රීඩකෙක් ඇවිල්ලා ඉන්නවා අපිත් එක්ක විශේෂඥයෙක් විදිහට සාකච්ඡාවට එකතු වෙන්න. අනිත් ක්‍රීඩකයා තමයි අද සාකච්ඡාව මෙහෙවන්නේ. ආයිබෝවන්. ඒ පැත්තේ ඉන්නේ හරිත පෙරේරා මහත්මයා. ආයිබෝවන් දුලාශී බොහොම ස්තුතියි ක්‍රීඩාලෝලිය ඔබ සැම පිළිගන්නවා මේ LPL Pavillion 2021 with Dialog සජීවී විකාශයේ කතාබහ සමගයි ඔබ එක් වී සිටින්නේ. ඔබ දන්නවා ලංකාවේ සුපිරිම channel එක Supreme TV මාධ්‍ය සහකරු හැටියටත් ලංකාවේ අංක 1 sannivedana සැපයුම්කරු Dialog නිල sannivedana සහකරු හැටියටත්
මේ කාර්යභාරයට අතහිත දීලා අපත් සමග එකතු වී සිටිනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ සුප්‍රීම් TV ඔස්සේ විකාශය වන සියලුම ලංකා ප්‍රීමියර් ලීග් ජාත්‍යන්තර විකාශන අයිතීන්ට අනුව ඔබට නැරඹිය හැක්කේ UHF ඔස්සේ පමණක් බව මෙතේ හොඳින් මතක තබා ගන්න ඕනේ. මේ තරඟ දැන් ඉතාමත් ඉහළ මට්ටමකට පැමිණිලා තිබෙනවා. අද 19 වෙනි සහ 20 වෙනි තරඟ පැවැත්වෙන දිනේ අපි බලාපොරොත්තු වෙනවා වර්ෂාවෙන් කිසිම බාධාවක් ඇති නොවේ කියලා. ඒ ආකාරයෙන් අපගේ කාර්යභාරය ඉටු කරන්න ක්‍රීඩකයන්ට ඔවුන්ගේ කාර්යභාරය ඉටු කරන්නත් අවස්ථාවක් උදා වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. හොඳයි. අපේ කතා බහක් සමග අද එකතු වෙන්නේ ලංකාව වෙනුවෙන් ටෙස්ට් තරඟවලට එක්දින ජාත්‍යන්තර තරඟවලට සහ 2020 තරඟවලට සහභාගී වූ ක්‍රීඩකෙක්. ඔහු පන්දු යවන දස්කම් ඇති පිතිකරුවෙක් හැටියටත් නම් කරන්න පුළුවන්. ටෙස්ට් අංකය ඔහුගේ 96, එක්දින ජාත්‍යන්තර තරඟ අංකය 136, 2020 ජාතික කණ්ඩායමේ තරඟ අංකය 23. කවුද මේ? තිලාන් තුෂාර මිරැන්ඩෝ. අයිබෝ. අයිබෝ නෑ. සෑහෙන කාලයකට පස්සේ අපි දෙන්නම උනේ. හොඳට ෆිට්නස් එක තියාගෙන ඉන්නවද? තාම තියෙනවා. තාම තියෙනවා. හොඳයි. සන්තෝෂයි. අද ලකුණු සටහනේ අද අවසන් දිනය මූලික වටේ ලකුණු සටහනේ ඉදිරියෙන්ම සිටින කණ්ඩායම් දෙක මුලින් ඊට පස්සේ පහළින්ම සිටින කණ්ඩායම් දෙක අද තරඟ වදිනවා. මේ තරඟාවලිය දෙසැම්බර් 5 වෙනිදා ආරම්භ වෙච්ච අවස්ථාවේදී මේ කණ්ඩායම් දෙක තරඟ වැදුනා. අද වෙනකොට ජප්නා කිංස් කණ්ඩායම ඉදිරියෙන් සිටියත් එදා ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම මේ තරඟය ජයග්‍රහණය කළා. පසුගිය පළමු LPL තරඟාවලියේ අවසන් තරඟයට මුහුණ දුන් කණ්ඩායම දෙක මේ තරඟ වදින්න. තුන්වෙනි වතාවට. අන්න දැන් කියන්න කතාව. ඔව් ඇත්තටම මම හිතන ප්‍රථම තරඟයේදී ගාල් ජෆ්නත් එක්ක ජයග්‍රහණය කරා. ඉතින් මේක ජයග්‍රහණය මොන කණ්ඩායම ජයග්‍රහණය කරත් ඔක්කොම මම හිතන්නේ වැඩක් අවශ්‍ය වෙන්නේ කොහොමත් ඒක වටේ අවසාන පූර්ව වටේට යනවා. වැදගත් වෙන්නේ ඉතින් කොලම්බෝ ස්ටාර්ස් කැන්ඩි තරගය තමයි දෙගොල්ලොන්ගෙන් කාටද. මම හිතනවා මේ තරඟයේදී විශේෂ වැඩි වාසි ලබා ගන්න පුළුවන් මානසිකව. දැන් ජප්නා කිංස් කණ්ඩායම මේ ලබාගත් පන්නරය ඔවුන්ගේ මොනම ක්‍රීඩකයාව ආදේශනය කරත් ඔවුන් තරඟ දිනන තත්වයකට කණ්ඩායමේ මානසික තත්වය ගෙනීමට හැකියාවක් ලැබී තිබෙනවා. නායක තිසර පෙරේරා වගේම පුහුණුකරු හැටියට තිලින කණ්ඩායමට ඒ සුපිරි පන්නරයක් ලබා දීලා තියෙනවානේ. ඔවුන්ගේ මේ ඇම්බියන්ස් එක අපි කොයි ආකාරයේද දකින්නේ? දැන් ඔබ කණ්ඩායමක ක්‍රීඩා කරනකොට මෙවැනි වාතාවරණයක් ක්‍රීඩකයෙකුට කොයිතරම් පහසුවක්ද? ඔව් දැන් ප්‍රශ්න කියන්නේ දැන් ඔබතුමාගේ වගේ දාන ක්‍රීඩකයා දක්ෂතාව පෙන්වනවා. එතකොට ඔක ප්‍රශ්නේ කැප්ටන්ට සහ කෝචස් ස්ටාෆ් එකට එනවා සෑහෙන කාවද මේ අපි මේ අවසන් තරඟ වලට ක්‍රීඩා කරන්න කියලා සෙමි ෆයිනල්ස් වලට. නමුත් මේක කියන්න ඕනේ මේ කණ්ඩායම හැසිරවීම සහ කණ්ඩායම තෝරා ගැනීමේදී සෑහෙන හොඳ තීරණ තමයි මේ තිසරත් මේ තිල්න කණ්ඩායමේ කෝචින් ස්ටාෆ් එකත් ගන්නෙ. එතකොට හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා කියලා හිතන මේ කණ්ඩායම තුල සෑහෙන ජයග්‍රහණ එක දිගටම ලබා ගත්තා. හරියට කණ්ඩායමේ පෙළ ගැස්ම හරියටම ඒ කට්ටිය මේ ඒ කියන්නේ බැටින් නෝඩ වුණත් වෙනස්කම් වලින් තරඟ ජයග්‍රහණ කරන විදිහට බැටින් නෝඩ වුණත් සැකසුවා. ඒතකොට පන්දු යවන්නන්ගෙන් අපි දැක්ක එක තරඟයක් දඟ පන්දු යවන්නන් විතරක් යොදාගෙන ක්‍රීඩා කරා. එවැනි අවස්ථාවකට ඒ කියන්නේ තරඟ දිනන්න කරන්න පුළුවන් සෑම දෙයක්ම 100%ක් සාර්ථකව මම හිතන්නේ හොඳ පරීක්ෂණයක් නේ කරේ. අනිවාර්යයෙන්ම හොඳ පරීක්ෂණයක් කරේ. දැන් අර්ණගේ වගේ අන්තිමට මේ අර සෙමි එකට එනකොට මොන 11ද සිලෙක්ට් කරගන්න බැරි තත්ත්වෙකුත් එනවා. දැන් ඒ තත්ත්වය ජප්නා කිංස් කණ්ඩායමේ තිබුණට ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායමටත් තියෙන ක්‍රීඩකයන්ගේ පෙළගැස්ම දිහා බැලුවහම තිලන් මේ කණ්ඩායමේ මීට වඩා දැන් තරඟ 8කට මුහුණ දීලා මේ තරගය ජයග්‍රහණය කරගත්තොත් 150ක් තරඟ ජයග්‍රහණය කරගත්තා වෙනවා ගෝල් ග්ලැඩියේටර්ස්. ඒ නිසා බානුක රාජපක්ෂට දැන් හොඳටම ඕනකම තියෙනවා අර ජයග්‍රාහී මානසිකත්වයෙන් අවසන් කණ්ඩායම් 4 අර එලිමිනේටර් තරඟයට යන්න එහෙම නැත්නම්
ක්වොලිෆිකේෂන් තරඟයට යන්න. දැන් මේ කණ්ඩායමේ සිටින විශේෂයෙන් ධනුෂ්ක ගුණතිලක සහ කුසල් මෙන්ඩිස් යම් ප්‍රමාණයක මේ කණ්ඩායමට දායකත්වයක් ලැබෙමින් පවතින අවස්ථාවක්නේ. කුසල්ගෙන් නම් හොඳ දායකත්වයක් ලැබෙන හැබැයි ධනුෂ්කගෙන් අපි හිතන තරම එකක්. හැබැයි ගිය වසරේ නම් ධනුෂ්කගෙන් සෑහෙන්න දායකත්වයක් ලැබුණා. නමුත් මේ වන විට මම හිතන්නේ මේ ලකුණු අතරට ධනුෂ්ක පැමුණියොත් සෑහෙන්න දෙයක් කරන්න පුළුවන් මේ ගාල්ල කණ්ඩායමට ධනුෂ්කගේ. අන්න එතට තමයි මම ආවේ. දැන් මේ තරඟය ධනුෂ්ක වගේ ක්‍රීඩකෙක් උපයෝගී කරගන්න ඕනේ ඔවුන්ගේ උපරිම දක්ෂතාවය, උපරිම මානසික තත්ත්වය ඔහුටත් රටටත් කණ්ඩායමටත් ලබා දෙන්න. මොකද මේ කියන ක්‍රීඩකයෝ අපිට මේ තරඟාවලියෙන් එහා ශ්‍රී ලංකා ක්‍රිකට් වලට සේවයක් සලසන්නනේ අපේ බලාපොරොත්තුව. මගේ නිතරම කතා කරද්දී ශ්‍රී ලංකා ටීම් එකට අවශ්‍ය විදියට තමයි මමත් මේ ක්‍රීඩකයන්ගේ දක්ෂතාව බලන්නේ. මොකද පන්දු යවන්නන්ගෙන් සහ මේ පිතිකරුවන්ගෙන්. නමුත් දැන් පිතිකරුවන්ගේ සහ දඟ පන්දු යවන්නන්ගෙන් 100% මේ අපේ ලංකාවේ ක්‍රීඩකයෝ දක්ෂතාව පෙන්වලා තියෙනවා. නමුත් වේග පන්දු යවන්නන්ගෙන් යම් කිසි අපිට අර සෑහීමකටපත් වෙන්න අමාරු තන. නමුත් තනතිරු අපි දන්නවා වේග පන්දු යන්න කිසිම හෙල්ප් එකක් දෙන්නේ නැහැ කියලා. නමුත් අපිට මොකද වේග පන්දු යන්නන් ඉදිරි තරග වලට අමතක කරන්න බෑ. අපිට ශ්‍රී ලංකාවට මම හිතන්නේ ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල තරග පැවැත්වෙන්නේ. ඒකට අපිට වේග පන්දු යන්නන් සෑහෙන්න ඕනේ. අනිවාර්යෙන් වේග පන්දු යන්නන් 30 දෙනෙක්ගේ කණ්ඩායම අනිවාර්යෙන් ක්‍රීඩා කළ යුතු වෙනවා. ඉතින් එතකොට මේ 3 දෙනෙක් හදාගන්න. ඉතින් මේකත් හොඳ මේ එකක් මේ මොකද T20 ඉස්සරහට වර්ල්ඩ් කප් එකක් එනවා අදහෙටම. ඉතින් ඒ T20 තරඟ තියෙන වැඩිපුර. ඉතින් අනිවාර්යයෙන්ම වේග පන්දු දාගත්තේ ඕනේ. ඉතින් වේග පන්දු යන තව ටිකක් හොඳට කරන්න ඕනේ. දුෂ්මන්තයෙන් විතරයි රටට ගහන පන්දු යන්නන්ගෙන් ටිකක් එන්නේ. ඔව් එහෙම නැත්නම් ඒ කොටස ඉටු වෙලා තියෙනවා ජේඩන් සීල්ස් වගේ වහබ් රියාස් වගේ විදේශ ක්‍රීඩකයන් අතින් තමයි ඒ කොටස සිදු වෙලා තිබෙන්නේ. ඔබ කියන කතාව ඉතාමත් වැදගත්. දැන් ওই තත්වයට ක්‍රීඩා කරන්න පුළුවන් තවත් කෙනෙක් තමයි ඉසුරු උදාන. නමුත් ඔහු දැන් සමුගෙන තියෙන නිසා ඔබ කියන කොටසට ඔහු ආයත් වෙන්නේ නැහැ. නමුත් තරඟාවලියේ වැඩිම ලකුණු ලබාගත් කණ්ඩායමක් හැටියට වැඩිම ලකුණු ලබාගත් පන්දු යවන් පිටිකරුවන් ඉන්න වැඩිම කඩළු දවාගත් පන්දු යවන්නන් ඉන්න කණ්ඩායම් දෙකක් මේ ජේඩන් සීල්ස්ලා සමිත් පටේල්ලා ඉසුරු උදානලා මේ තරඟාවලිය පුරා තරඟ වැදීම කැපි පෙනෙනවා. අනිවාර්යෙන්ම. මොකද එයාලාගෙන් තමයි අපිට මේ වෙලාව ගන්න තියෙන හොඳම එක්ස්පීරියන්ස් එකක්. එක්ස්පීරියන්ස් එක ගන්න තියෙන්නේ මේ වගේ හොඳ ක්‍රීඩකයන්ගෙන් අපේ තරුණ අයට. ඉතින් මම නිතරම කියන්නේ මේ දැන් මේ පාර කොවිඩ් නිසා ඉතින් අපිට අර ප්‍රැක්ටිස් පුහුණු වීම අරේම හරියට කරගන්න බෑ. නමුත් මේ බබල් වල ඉන්න ඕනේ. ඉතින් ප්‍රශ්න ගොඩක් තියෙනවා. නමුත් මම කියන්නේ මේ තරුණ ක්‍රීඩකයන්ට ඔය ක්ලබ්ස් වල ඉන්න හොඳ T20 ඒ වගේ ක්‍රීඩකයෝ under 19 හොඳ ක්‍රීඩකයෝ හැම මේ ගෲප් පහට දාලා ටීම් පහට දාලා එක්ස්පීරියන්ස් එක ගන්න ප්‍රැක්ටිස් වල ඒ කියන්නේ අඩු ගානේ අර ක්‍රීඩකයොත් එක්ක ප්‍රැක්ටිස් වල ඉන්න ඩග් අවුට් එකේ ඉන්න මේ විදියට ක්‍රමයක් හැදුවොත් එක කණ්ඩායමට ප්ලේයර්ස් 10ක් වගේ සෑහෙන දැනුමක් අර ක්‍රීඩකයන්ට මේ ක්‍රීඩකයන්ට ලබා ගන්න පුළුවන්. කතා බහ කරලා ඒ ක්‍රීඩකයන් මොනවද කරන්නේ මේ සීනියර් ප්ලේයර්ස්ලාගෙන් ඒ දේවල් නැත්නම් අපිට වෙන අවස්ථාවක් ලැබෙන්නේ නැහැ මේ ක්‍රීඩකයන් කිසිම දෙයක් ගන්න. ඉම්රාන් තාහිර්ලා හෙට අනිද්දාට සෙල්ලම් කළා අර පොඩි ක්‍රීඩකයන්ට කිසි දෙයක් දැනුමක් කතා බහ කරලා ලැබෙන්නේ නැහැ. ඉතින් ටීම් වල ඉන්න අයට දැනුම ලැබෙනවා. නමුත් ගොඩක් ඉන්නේ ටීම් වල රටට ගහන ක්‍රීඩකයෝ නෙවෙයි උතන ඉන්නේ ගොඩක්. කීප දෙනා ඉන්නේ. නමුත් මම කියන්නේ අලුත්ම ක්‍රීඩකයෝ ටිකක් දාන්න ඕනේ මේ ක්‍රීඩකයොත් එක්ක පොඩ හැප්පෙන්න. කතා බහට දැනුම බෙදා ගන්න. ඉතින් ඒක තමයි වටින්නේ මේ වගේ ලීග් එකකින් අපේ ක්‍රීඩකයන්. මොකද පිටරට අපි දකිනවා දැන් IPL ගත්තොත් අපි මං ඉන්න කාලේ මට මතකයි ස්කෝඩ් එක 45කට විතර ඉන්නවා. චෙන්නයි වල ඒ කියන්නේ ප්‍රැක්ටිස් වලට එනවා. හැබැයි හොටෙල් වලට එන්නේ නැහැ. ඒ කට්ටිය වෙනම හැමදාම ප්‍රැක්ටිස් වලට ඇවිල්ලා අපි එක කතා කරනවා. ඉතින් ඒ වගේ එකක් වෙන්න ඕනේ. ඒ වගේ දැනුමක් ගන්න. ඒ වගේ දෙයක් වෙනුවෙන් තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් මේ අර අඳිමින් සිටින්නේ මේ දෙවන LPL තරඟාවලිය. දුලාස් ඔබට අවස්ථාව ලබා දෙනවා. ස්තුතියි අවස්ථාව වෙනුවෙන් හිතවතුනි අපි ගත කරමින් ඉන්න කාලවකවානුව එතරම් සුබදායි සුවදායි කාලවකවානුවක් නොවේ. හැබැයි කලින් තරම් අපිට අර්බුදයක් නොපෙනුනත් නොදැනුනත් තවමත් කොවිඩ් වසංගතය අපි අතරම ඉන්නවා. ඒ නිසා අපි හැමෝම නිරන්තරයෙන් පරිස්සමින් අවධානම ගැන අවධානයෙන් ඉන්න ඕනි කාල සීමාවක් තමයි පසු කරමින් ඉන්නේ. මේ කාලවකවානුවේ අපි හැම දෙයකම එළියට නැත්තම් වෙළඳපළට යාම කිසිසේත්ම සුදුසු නෑ. ඒ නිසා ගෙදර ඉඳගෙන රීලෝඩ් කරන්න ඔබට ක්‍රමයක් කියලා
දෙන්න හදන්නේ. ඔබ දන්නවා ඩයලොග් හඳුන්වලා දීලා තියෙනවා ඔන්ලයින් ක්‍රම රාශියක්. ඒ තුලින් ඔබට ගෙදර ඉන්න ගමන් පරිස්සමෙන් රීලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ ක්‍රම ගැන කිව්වොත් ඔබට පුළුවන් my dialog app එක භාවිතා කරන්න. ඒත් එක්කම dialog.lk වෙබ්සයිට් එක තියෙනවා. ඊට පස්සේ ඔන්ලයින් බැංකින් ක්‍රම තියෙනවා. easy cash තියෙනවා. ඒත් එක්කම Genie app එකත් අමතක කරන්න බෑ. මේ ක්‍රම භාවිතා කරලා රීලෝඩ් කරද්දී ඔබට ලොකු වාසියක් ලැබෙනවා. වාසිය තමයි 50% දක්වා බෝනස් රීලෝඩ් නොමිලේ ලබා ගැනීමේ හැකියාව ඔබට ලැබෙනවා. ගෙදර ඉඳලා පරිස්සමෙන් රීලෝඩ් කරන ගමන් 50%ක බෝනස් රීලෝඩ් ලැබෙනවා කියන්නේ මේ කාලේ හැටියට ලොකු වාසියක්. ඒ නිසා ඔන්න මේ ක්‍රම භාවිතා කරන්න කියලා මතක් කරනවා. ඒත් එක්කම ඔබට පුළුවන් ඔබට ලැබෙන බෝනස් ප්‍රතිශතය දැන ගැනීමට ඩයලොග් টොප් අප් ලෙස ලැබී ඇති මැසේජ් එක view කිරීමෙන්. ඒ වගේම මම දන්නවා දැන් ඔබ මේ පිළිබඳව තොරතුරු හොයනවා, විස්තර හොයනවා. ඔබට පුළුවන් ඒ තොරතුරු සියල්ලම අකුරක් නැර දැනගන්න www.dialog.lk වෙබ්සයිට් අඩවිය තුලින්. ඉතින් දැන් අපි සූදානම් වෙන්නේ පුංචි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරු අපි නැවතත් එකතු වෙමු සාකච්ඡාවත් එක්ක. LPL Pavillion 2021 with Dialog. සිව්තිසින් නැගෙන විශ්වාසයේ සිංහ නද සමග එක්වෙමු. ලංකා ප්‍රීමියර් ලීග් 2021. නව ඩෙටෝල් ඇන්ටිබැක්ටීරියල් ස්ප්‍රේ බැක්ටීරියා සහ වෛරස 99.9ක් විනාශ කරයි. සයිකල් හඳුන්කෝරු මේ බලාපොරොත්තුවේ ස්වදයි. කොත්මලේ චීස් නැවුම් කිරි නැවුම් චීස්. SLT මොබිටෙල් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් වෙතින් ඔන්ලයින් ලර්නින් සහ ඔන්ලයින් වර්කින් සඳහා ඇදහිය නොහැකි ඩේටා දීමනා. GB 30ක් රුපියල් 195යි. GB 100ක් රුපියල් 490යි. කාර්යාලයක් පාසලක් ගෙදරටම ගෙනෙන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ඉන්ටර්නෙට් සබඳතාවය. SLT මොබිටෙල් එකම එක සබැදියාව. Bernard Tours has over 3 decades of experience as a top tour operator in Sri Lanka. They provide both the international as well as the local tourists with an array of services and with the best price. From hotels, villas, luxury boutique properties to helicopter charters, events and destination weddings. Experience their luxurious transport solutions traveling in their Mercedes Vito vans to any part of the country. Get in touch with Bernard Tours to plan your next holiday on 0777 768 133 for a lifetime experience. புத்துணர்ச்சி மிகு போஷணையுடன் நாளை தொடங்கிட கொத்மலை மில்க் வித் ஓட்ஸ் மற்றும் சாக்லேட் மில்க் வித் ஓட்ஸ். ගැන දන්නවද? VKYC easy mobile banking education loan සහ salary advances හඳුන්වා දෙන NDBZ digital youth account NDB බැංකුව අනාගත බැංකුකරණයේ පෙරගමන් කරු. ඔබ ආරක්ෂාකාරීව සිටින අතරම ඔබේ සබඳතාවන් වඩාත් පහසුවෙන් මනාව හසුරුවා ගන්න. SLT මොබිටෙල් මොබයිල් self care app එක අදම ඩවුන්ලෝඩ් කරගන්න. වඩාත් වේගවත් ආරක්ෂාකාරී සහ පහසු සේවාවන් අදමත් විඳින්න. SLT මොබිටෙල් එකම එක සබැදියාව. ගෙදර ක්‍රිකට් ෆන් එකටයි අපි සෙට් වෙන්නේ. කප් එක උස්සලා ගන්නයි හිතේ තියෙන්නේ. හොඳ ස්පයිසි හයි හතරේ පාර වදින්නේ. ක්‍රීමා කොතුමි ෆන් එක ගෙදරයි ගන්නේ. ක්‍රීමා කොතුමි ගෙදර ක්‍රිකට් ෆන් තමයි. Penguin Air Conditioner by Royal Lanka. We care your comfort. ක්‍රිකට් අපි හැමෝගෙම ජීවිතවලට දැනෙන ගේම් එක. හද ගැස්ම වැඩි කරන විචිත්‍රවත් උමතුව. ජීවිතය කියන්නෙත් ආරක්ෂාකාරීව ක්‍රීඩා කරන්න ඕන ඉනිමක්. එන්න අපි පරිස්සමින් සෙල්ලම් කරමු. බෑට්,
බෝල් ටිටෝල්. පන්දුව අවපාට වෙලා නිසා තරගේ මොහොතකට නතර කරන්න වෙනවා. පන්දුව නම් මාරු කරන්න ලේසි. නමුත් ගෙදර බිත්තිය ගාපු සුදු පාට කහ වුණොත් අනාතයි. නැනෝ UVR ප්ලස් තාක්ෂණය යොදා නිපදවන මල්ටිලෙක් බ්‍රිලියන්ට් වයිට් ගෑව නම් ආයේ කතා දෙකක් නෑ. කහ වෙනවා බොරු. මල්ටිලෙක් බ්‍රිලියන්ට් වයිට්. කහ නොවන සුත. LPL Pavillion 2021 with Dialog. මේ උත්සව සමයේදී බොහෝ දෙනෙක් අපි අපේ දවසේ කටයුතු සඳහා ඒ වගේම නිවසට තෑගි දෙන්න මේ වගේ දේවල් වලට හොඳම දේවල් වාසි එක්ක මෙලදී ගන්න හොයනවා. ඉතින් මෙන්න හොඳම වාසියක් එක්ක ඩයලොග් ඔබ වෙනුවෙන්ම හඳුන්වලා දීලා තියෙනවා විශේෂ තෑගි දිනා ගැනීමේ අවස්ථාවකුත් එක්ක වාසි ගොඩක්. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ ඔබට අලුතින් ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පෙරගැවුම් සම්බන්ධතාවයක් මිලදී ගනිද්දී වාසි කිහිපයක්ම ලැබෙනවා. මම පළවෙනි වාසිය ගැන ඔබට කියන්නම්. ඔබට වෙනදා රවුටරයක් මිලදී ගැනීමේදී රුපියල් 3990ක් වියදම් කරන්න සිද්ධ වුණා. හැබැයි දැන් ඩයලොග් උත්සව සමය නිසා ඔබ වෙනුවෙන් විශේෂයෙන්ම රුපියල් 1000ක විශේෂ දීමනාවක් ලබා දීලා තිනවා. ඒ අනුව දැන් ඔබට රුපියල් 2990ක් විතරයි වියදම් කරන්න වෙන්නේ. කලින් ගෙවපු මුදල රුපියල් 3990ක් දැන් 2990ක් වියදම් කරලා ඔබට ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පෙරගෙවුම් සම්බන්ධතාවයක් මිලදී ගැනීමේ අවස්ථාව තියෙනවා. මේ සුවිශේෂී ක්‍රමයට ඔබ රවුටරයක් මිලදී ගැනීමේදී ඔබට දින 30කට 10GB anytime data නොමිලේ ලැබෙන එකත් ලොකු වාසියක් මේ කාලේ හැටියට. අපි දන්නවා නිරන්තරයෙන් ඔබ මේ දවස්වල ගෙදර ඉඳන් shopping කරනවා, ඒත් එක්කම දරුවන්ගේ අධ්‍යාපන කටයුතු, ඔෆිස් එකේ වැඩ, මේ දේවල් ගෙදර ඉඳන් කරන්නේ ඔන්න. ගෙදර ඉඳන් කරන්න හොඳම වාසිය තමයි ඩයලොග් ලබා දීලා තින්නේ. දැන් ඔබ කල්පනා කරනවා ඇති මේ වාසි සියල්ලවත් එක්ක කොහොමද අලුතින් ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පෙරගෙවුම් සම්බන්ධතාවයක් මිලදී ගන්න කියලා. ඔබට පුළුවන් ළඟම තියෙන ඩයලොග් අලෙවිසල්ට ගිහිල්ලා මිලදී ගන්න. එහෙමත් නැත්නම් ඔබට පුළුවන් www.dialog.lk වෙබ් අඩවිය හරහා ඕඩර් කරලා ගෙදරට ගෙන්න ගන්න. පැය 48ක් ඇතුළත කිසිම ඩිලිවරි ගාස්තුවක් නොගෙන ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබේ ළඟටම ඔබ මිලදී ගන්න සම්බන්ධතාවය ගෙනලා දෙන්න ඩයලොග් සියලුම කටයුතු සූදානම් කරලා තියෙනවා. උත්සව සමයේදී ඔබ මිලදී ගන්න හැම දෙයක්ම වෙනුවෙන් ඔබ ගෙවන මුදලට වඩා සාධාරණ සහ වාසිදායක දේවල් හොයන ඔබ වෙනුවෙන් තමයි මේ විශේෂිත දීමනාව ගැන අපි කතා බහ කරේ. එහෙමනම් අපි යාලෙත් එකතු වෙනවා දැන් සාකච්ඡාවත් එක්ක. බොහොමත් ස්තුතියි දුලාශී. LPL Pavillion 2021 with Dialog සජීවී කතාබහත් එක්ක එකතු වෙලා ඉන්න ඔබට තෑගි ලබා දීමට අවස්ථාවක් උදා වෙනවා. මෙල්බන් වෙතින් තෑගි දිනා ගැනීමේ අවස්ථාවක් මේ ආකාරයේ අපි ඔබට ලං කරලා හඳුන්වලා දෙනවා. අද ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්නේ මෙල්බන් හන්දියේ සේවරි ක්ලික් එකේ ක්‍රිස්පි ක්ලික් එක මෙල්බන් ක්‍රිස්කෝ එක්ක. අද ඔයගොල්ලන්ට තෝරන්න තියෙන්නේ තරගයේ ක්‍රිස්පි ක්‍රීඩකයා. වඩාත් අලංකාර පිටිහරබයකින් ක්‍රිස්පි ලෙස ක්‍රීඩා කරන්නේ කවුද? මේ කණ්ඩායම් දෙක මීට දින 11කට පෙර තරඟ වැදෙද්දී ෂොයිබ් මලික් ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායමට විරුද්ධව ක්‍රීඩා කළේ නැහැ. නමුත් මේ වන විට ඔහු කැපී පෙනෙන දායකත්වයක් දක්වලා තිබෙනවා ජෙෆ්නා කින්ස් කණ්ඩායමේ මේ නව මාවතකට ළඟාවීම. හිටපු ජයග්‍රාහකයින් හැටියට මේ කණ්ඩායමේ සිටින මේ ජාත්‍යන්තර අත්දැකීම් ඇති ක්‍රීඩකයින් රාමනුල්ලා ගුර්බාස් කියන කඩුළු රකින්න, ටොම් කෝල කැඩ්මෝ කියන ආරම්භක පිතිකරුවා, ඒ වගේම ජේඩන් සීල්ස් කියන මදවේග පන්දු යවන්න, ඒ වගේම වහබ් රියාස් ආරම්භක පන්දු යවන්න. මේ ක්‍රීඩකයින් මේ අපේ තරුණ ක්‍රීඩකයන්ට ලබා දෙන්න පන්නරය. අවිෂ්ක ප්‍රනාන්දු එහි සිටිනවා. ඒ වගේම තිසර පෙරේරා, උපුල් තරංග, සුරංග ලක්මාල්, විශේෂයෙන් මහීෂ් තීක්ෂණ වගේ ක්‍රීඩකයෝ මේ හරහා ලබා ගන්න පන්නරය ඔබ කොයි ආකාරයට දකින්නේ? ඇත්තටම ෂොයිබ් මලික් ගැන කතා කරනකොට මම හිතන්නේ මේ කාලේ ඉන්න හොඳම ඒ කියන්නේ වැඩිම අත්දැකීම් තියෙන ක්‍රීඩකයා. ඒ කියන්නේ හැම T20 එකම ක්‍රීඩා කරනවා. ඉතින් ඒ කියන්නේ ඉහළින්ම ඉන්න ක්‍රීඩකයෙක්, දක්ෂතාව අතර ඉන්න ක්‍රීඩකයෙක්. ඔහුට ක්‍රීඩා කරන බැට් කරද්දී උනත් ඔහුට ස්ථානය වැඩක් නැහැ. ඔහු ටීම් එකට අවශ්‍ය තැන ඇවිල්ලා ඔහුගේ සේවය අකුරටම කරනවා. ඒ කියන්නේ අකුරටම කරන්න බලනවා ජයග්‍රහණය වෙනුවෙන්. ටීම් එකේ අවශ්‍යතාවය. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෙක් මේ ක්‍රීඩකයන්ට ගන්න තියෙන අත්දැකීම් සෑහෙන. ඒක වචන කියන්න බෑ. නමුත් මහේෂ් තීක්ෂණ ගැන කතා කරා.
තීක්ෂණගේ අපි දැක්ක අපි වෙනද තරඟවල අපි කතා කරලා කියන ලූස් පන්දු යවනවා මෙහෙම කියලා. නමුත් මේ තරඟේ වලේ දැක්කා කිසිම එහෙම දුර්වල පන්දු යොමු කරේ නැහැ. ටිකක් මේ පොඩි වේගයක් එක පොඩ්ඩක් පන්දු උඩ ඇල්ලුවේ නැහැ. ෆ්ලැට් සම බෝ කරේ. දැන් අපි ෂොයිබ් මලික් කියලා කිව්වහම ප්‍රවේගකාරී පිතිකරුවෙක් ගැනනේ බොහෝ දුරට අවධානය යොමු කරන්නේ. මේ බලන්න ඔහු මේ තරඟාවලියේ ඉතාමත් හොඳින් පන්දු යවූ ආකාරය ඔබ කියපු ඒ ආකාරයට පන්දු යැවීම කොයිතරම් හොඳට සිදු කරාද කිව්වොත් විවාදී පිතිකරුවා සම්පූර්ණයෙන් ග්‍රහණයට හසු කරගෙන ඔහු අන්දමන්ද කරලානේ කඩළු දවාගන්නේ. ඔව් ඒ කියන්නේ එයා පිතිකරුවන් හොඳට හඳුනනවා. වීක් පොයින්ට්ස් ටක් ගාලා එයාලට දැක්ක ගමන් තේරෙනවා. දැන් මම නිකන් උදාහරණයක් ගන්න. දැන් මම NCC ගහන කාලේ අරවින්ද අයියා ඕවර් 5ක් බලන් ඉන්නවා මොකද්ද වෙන්නේ කියන එක ෆීල්ඩ් එකේ ස්ලිප් එකට වෙලා ටක් ගාලා බෝලේ අරගෙන ඇවිල්ලා එක්ක සීම් එක්ක ඕෆ් ස්පින් 18ක් ගාලා විකට් එක කඩවලා අරන් දෙනවා. ඒ කියන්නේ ඒ ක්‍රීඩකයේ තියෙන මේ ප්‍රතිකරුවන්ව අධ්‍යයනය කිරීම හොඳට අධ්‍යයනය කරන්න දන්නවා. ඉතින් ක්‍රීඩකයේ ස්ට්‍රෝං පොයින්ට් එක දන්නවා. කරන්න පුළුවන් දේ විකට් එකත් එක්ක තනතිරත් එක්ක මොකද්ද කරන්න පුළුවන් කියන දේ දන්නවා. ඉතින් ඒක තමයි ඉතින් ඒ අතින් මේ සොයිබ් මලික් මේ වෙනකොට සෑහෙන ඉදිරියෙන් ඉන්න එක යාට හොඳ අත්දැකීමක් තියෙනවා. මේ ජැප්නා කිංස් කණ්ඩායමේ මේ වන විට මේ චතුරංග ද සිල්වා අපි කියපු ක්‍රීඩකයන්ට අමතරව චතුරංග ද සිල්වා ඉතාමත් හොඳින් ඔහුගේ කාර්යභාරය ඉටු කර තිබෙනවා. අෂාන් රංජිකට අවස්ථාවක් ලබා දුන්න අෂාන් රංජිකත් ලකුණු අතරට යම් ප්‍රමාණයකින් පැමිණියා. නමුත් කැපී පෙනෙන වෙනසක් සිදු කරනවා අෂේන් බණ්ඩාර. ඔහු නිත්‍ය ක්‍රීඩකයෙකු නොවුනට පන්දු රැකීමේදී ඔහු ලබා දෙන ඒ පන්නරය ඔහුගේ ඒ දක්ෂතාවය ලොවටම පෙන්වන අවස්ථාවක් නෙමෙයි. ඕ ඇත්තටම මම දන්න එම ක්‍රීඩකයාගේ නම හැදුනේ ෆීල්ඩින් වලට මුලින්ම. ඊට පස්සේ තමයි කණ්ඩායමේ තනක් ඇවිල්ලා යාට හොඳ අවස්ථා ලැබුණේ. නමුත් මේ තරඟාවලියේ ක්‍රීඩා කරන්න බැරි ගොඩක් තරඟ. නමුත් 12th man වල එයා ෆීල්ඩින් වලින් තමයි සෑහෙන්න. ඒ කියන්නේ අපි කියන්නේ අපේ ලෝකෙම අපි කතා කරු ජොන්ටි රෝඩ්ස් ගැනනේ අපි කතා කරන්නේ. සෑහෙන්න තලයක ඉන්නවා මේ පන්දරකේ මේ අපේ අෂෙන් ඒ වගේම කියන්නේ අපේ ලංකාවේ ක්‍රීඩකයොත් සෑහෙන මේ ෆීල්ඩින් වලින් මේ පාර සෑහෙන දිනුවක් තියෙනවා. අපි දකිනවා හැම ක්‍රීඩකයෙක් මිස් වෙනවා. උඩ පන්දු මිස් වෙනවා. දේවල් මිස් වෙනවා. මේකනේ ක්‍රිකට් කියන්නේ. මේවෙන් තමයි ලස්සන වෙන්නේ. එතකොට මේ නමුත් සෑහෙන හොඳ දේවල් මම දැක්ක මේ අපේ පන්දු රකීමේදී අපේ ක්‍රීඩකයෝ කරනවා. ඉතින් ඒක තමයි තියෙන්න ඕනේ. ඒ වගේම හරි ඉක්මනට මාරු වෙලා ඩයිව් කරන ඒවා chances ගන්නවා. ඉතින් ඒවා දකිද්දි ඇත්තටම හරි සතුටුයි මේ මොකද අපේ මේ අනාගතය කියලා. මේ බලන්න උඩපන්දු රැකීම පිළිබඳ විශේෂ අවස්ථාවන් මේ කීපයක් පමණයි. ඔවුන්ට හැකි සෑම අවස්ථාවකම මේ පන්දු යැවීමේ දක්ෂතාවය කොයිතරම් හොඳින් මේ කාර්යභාරය බලන්න තමන්ගේ පන්දු යැවීම හමුවේ ලබාගත් උඩපන්දුව මේ මහිස් තීක්ෂණට අන්න හොඳ කැච් එකක්. ඔය මහිස් තීක්ෂණ මම කියන්නේ කෝට් ඇන්ඩ් බෝලර්ස් ඒ කියන්නේ හොඳට බලන්න පන්දුට පයින් රියැක්ෂන් ටයිම් එක බොහොම සුළු කාලයයිනේ. අන්න දැක්කනේ හොඳට පයින්ලා. ඉතින් ඒව තමයි අපිට ඕනේ අපේ ක්‍රීඩකයන්ගේ. නෑ ඔවුන් මේ ප්‍රමාණයට ප්‍රතික්‍රියා දක්වනවා කියන්නේ තිලන් කොතරම් හොඳ ශාරීරික යෝගිතාවකින් සිටින්න ඕනේද තැනට සුදුසු විදියකට හැසිරෙන්න ඕනේද. ඔව් ඒ වගේම මහිස් තීක්ෂණ එනකොට අපි කිව්වා වෙන සෑහෙන බර ප්‍රමාණයක් දැන් අඩු කරගෙන තියෙනවා. ඉතින් දැන් යාට හරි ලේසි ඇති නිකම්ම පැනන්නේ නැති සමහර විට මේ ෆිසිකල් ෆිට්නස් එක සෑහෙන හොඳ මේ ඇත්තටම උඩපන්දු රැකීමක් ඒක. දැන් මේ දෙවන LPL තරඟාවලිය ඒ නිසා බොහෝ වෙනස්කම් දක්වන්න පුළුවන් ආකාරයට ඔවුන්ට හැකි ආකාරයට ඔවුන්ගේ උපරිම දක්ෂතාවයන් පෙන්වු කරන මේ ආකාරයෙන් හැකියාව ලැබී තිබීම කැපී පෙනෙන වෙනසක්. අපි ජැප්නා කිංස් විතරක් කතා කරලා හරියන්නේ නැහැ. ගෝල් ග්ලැඩියේටර්ස් පිළිබඳවත් සෑහෙන ප්‍රමාණයක කැපී පෙනෙන දස්කම් තියෙනවා. විශේෂයෙන් නුවන් තුෂාර පුලින්න තරංග වැනි ක්‍රීඩකයන් ලහිරු මදුශංක ඒ අතරතුර ඔවුන්ට මේ ලැබෙන අවස්ථාවන් වලින් උපරිම ප්‍රයෝජනය ගන්න තරම් ඔවුන් ශක්තිමත් වෙලා ඒ වගේම අර මානසිකව ඔවුන්ට බොහොම ලොකු කොන්ෆිඩන්ස් එකක් ඇවිල්ලා තියෙනවනේ දැන්. ඒක තමයි මම හිතන්නේ පුල්නේ තරංගල එහෙම මේ හැමදාම හිටියා මම හිතන්නේ මේ අන්තිම කාලේ හිටියා 22 ස්කොඩ් එකේ ශ්‍රී ලංකා ටීම් වල එහෙම හිටියා. ඉතින් එයාලට ඒවත් එක්ක තමයි මේ එන්නේ මේ ෆීලිංග්ස් එක. දැන් මේ කට්ටිය ඔක්කොම ඉන්නේ දොරට මේ ශ්‍රී ලංකා ටීම් එකේ දොරට තට්ටු කරන ගමන් ඉන්නේ. ඉතින් අනිවාර්යයෙන් මෙයාට අවස්ථාවක් ලැබෙනවා. හැබැයි මේ තරඟවල හොඳට තව ටිකක් මේ අපි හොඳයි කියන එක පෙන්වන්න නමුත් තව ක්‍රීඩකයෙක් කියලා හොඳයි කියලා ලෙග් ස්පිනර් කෙනෙක් බැට්ස්මන් කෙනෙක් පෙන්නුවොත් ඔහුට ආයෙ අඩියක් පස්සට යන්න වෙනවා. ඉතින් නිතරම තම හොඳයි කියලා මේ ලෙවල් එකේ නිතරම ක්‍රීඩා කරන හැම තරගයකදීම ඒ කියන්නේ වැඩි වශයෙන්වත් පෙන්වන්න ඕන.
අද මේ ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායමේ සමිත් පටෙල් ඒ වගේම මොහමඩ් හෆීස් කොයි වගේ දායකත්වයක් බානුක රාජපක්ෂට ලබා දෙනවද කියන එක පිළිබඳව අවධානයෙන් සිටිය යුතුමයි. විශේෂයෙන් සමිත් පටෙල් කඩුළු දවා ගැනීමේදී දක්ෂතාවයක් පෙන්눔 කරලා තියෙනවනේ. අනිවාර්යයෙන් අලුත් පන්දුවෙන් තමයි පන්දු දෙවිය ගොඩක් ඔහු හරියට පිටකරුවා පොඩ්ඩක් ගහණය කරගන්න බලනවානේ. පන්දුව පොඩ්ඩක් හිමින්කක් දානවා, උඩ දානවා, මගට දානවා. ඉතින් ඒ වගේ ඔහු ගොඩක් ටැක්ටික්ස් පාවිච්චි කරන. ඉතින් ඒ ක්‍රීඩකයත් ලෝක වටේ ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක්. ඉතින් මම හිතනවා හොඳ අත්දැකීම් තියෙන ක්‍රීඩකයෝ මේ ඉන්නේ මේ T20 තරඟාවලි වල රටවල් නියෝජනය කරලා මේ ඇවිල්ලා තියෙන. ඉතින් හොඳ අත්දැකීම් ලබා ගන්න පුළුවන් අපේ පන්දු යවන්නන්ටත් ගොඩක් අත්දැකීම් ලබා ගන්න පුළුවන් මේ වගේ සමි පටෙල්ලා වගේ ක්‍රීඩකයන්ගෙන්. හොඳයි තිලන් මූලික වටේ අවසන් දිනේ තරඟ LPL තරඟාවලිය දෙවන වතාවට දින 13ක් පැවැත්විලා තිනවා. ඉන් දවස් දෙකක් විවේක දවස්. ඒ නිසා අද 11 වන දිනේ 19 වන තරඟය ගෝල් ග්ලැඩියටර්ස් සහ ජැෆ්නා කිංස් අතර ආරම්භ කිරීමට සියල්ල සූදානම්. Destroyed their opponents since then. Jaffna's batsmen are in top form. And their bowlers have been ruthless. Can the Gladiators beat the Kings twice in a row and end their 6-match winning streak? It's game 19 of the Wolf 777 News Lanka Premier League, and it's the top two as it stands. The Jaffna Kings against the Gaul Gladiators, with Barnaka Rajapaksa's side in need of a win to confirm a top two finish. So welcome along to the Premadasa Stadium here in Colombo for the final day of the group phase, and by the end of it we will know who will play who in the playoffs. Let's start off with the toss for our first game. Here's HD Ackerman. Well, we got ourselves a warm one for the last day of the group stages, and it is the top of the table clash. With me here in the middle, Ranjit Madagali, the match referee, Barnaka Rajapaksa from the Gaul Gladiators, and Tissara Pereira from the Jaffna Kings. Tissara, you've got the coin. Tails. Tails is the call. Tails is the call. It is tails. It is a tail. Bill bat first. What's the reason behind that, Barnaka? When you look at the pitch and all the day games, whoever batted first have put on a good score. So I think it's sort of a used pitch as well, and it's good to get some confidence before going on the playoffs. Tissara, are you happy to have a bowl first? We've had some, when I say different pitches, we had some high-scoring ones, we've had some low-scoring ones. What do you make of this one? Yeah, actually, so we would like to bat first as well, because we had a nice game yesterday. So now we have to think about bowling first as well. So not to worry about the toss. So we have to play our good cricket. You mentioned that one of the previous tosses that you're going to give everyone an opportunity. How many changes are you making today? We have 6 changes today. 6? Yeah. I'm not going to even ask you to mention them. I'm going to save you that. Does that not concern you a little bit with momentum going forward? Your team are playing so well. There's players who are in form. Does it not worry you a little bit making that many changes? Actually, you know, all players doing really good job. So it's really difficult to pick the 11. So at the moment, actually, so we can see how they playing today. Barnaka, any changes to your side? Yeah, we got 2 changes. Shamas goes out, and I got 2. Sorry, just hold on. It's okay. Pramod comes in. And then Sahanachi comes in for Dhananjay Laksha. So you're still going with the four spinners on here? We got 5 spinners actually. 5? Yeah, we got Sahan who could bowl some more spin. All right, gentlemen, good luck for today. Enjoy yourselves. So the Gaul Gladiators have won the toss. They're going to bat first. Wow, quite a lot to digest there. I'll do that with Amir Sahel up here in the studio. First of all, Amir, 6 changes for Jaffna Kings. That's not going to please the likes of Colombo Stars and Dambulla Giants, who are competing with Gaul for second position. Well, they are one too many, because you saw the captain laughing as well. They've made few changes in the previous outing, and the players who've been warming the bench, they were given an opportunity, and they made their presence felt. So I think Jaffna has selected their squad very intelligently. So I think their players, who have been given the opportunity, they're going to come out and prove their worth. Well, did they show that against the Colombo Stars? They made a couple of changes. It made no difference whatsoever. They hammered them. They did, and the most impressive part was they didn't look out of the place.
they gelled in quite nicely. So that's I'll be looking at. I'm intrigued how 6 players are going to gel in the last game of this round. We saw a big score from the Kings in the day game yesterday, winning the toss and batting first. Is that the best time to bat of all the 4 innings that we'll see today, first up? See, what we have seen is chasing becomes difficult if you have decent spinners in your lineup, and you can really make a game out of it. Even though if you have 140 runs or 145 runs on the board, you still create a chance for yourself to win the game. So I think with Gol Gladiators having so many spinners, 5 of them in their lineup, anything around 150 should give them a lot of chance to end up at number 2. Well, you've got 5 spinners, you don't need to bowl any seam whatsoever. We'll wait and see what happens when Gaul bowl. Let's have a look at the pitch then, see if it is going to be conducive for spin again. Here's Russell Arnold. Yeah, it's pretty hot out here, but at the moment the sun's disappeared and there's a nice breeze blowing across. I've told you before, we're staying away from predictions because we always get that wrong. Corner pitch, the square looking very tired because we've had a lot of cricket. And the dimensions initially, when I stand here, the offside to a right-hander is 71 meters and the leg side, square of the wicket, is 63. So short boundary because a lot of players tend to target that, and with a lot of spin in operation, you got to be precise as well. Before I get down here and point out what's happening here, this is the 3rd time we're playing on this. When I say 3rd time, 3rd day. And on previous occasions, the 4th game of the tournament, the amount of spin we saw on this was 1.9 degrees. But later on, it went up to 5 degrees. Now that's the most amount of spin we've seen in a day game. Yesterday, I think most of you would have watched and you would have seen the ball spin. 2.9 was the degrees, percent was the degrees that we saw turn there. But in the night game, it was 3.9. So we've had a lot more. And I expect this to turn as well because it's very dry. There's no live grass at all. I think grass has been sprayed along with some water and rolled in nicely. It will challenge the batsman with the turn. When you are in there with the hard ball, try to dominate the spinners, use that shorter boundary, use the gaps, and try and be very precise in how you accumulate your runs. Good game though, opportunity for the youngsters in the Jaffna Kings team, but for the Gaul Gladiators, very important game to finish 2nd in the table. Yes, absolutely, because the Colombo Stars are breathing down their neck. If Colombo beat Kandy today and Gaul lose, Colombo will finish 2nd. That pitch does look like it's going to turn, but batting is possible on it, isn't it? We saw Jaffna get 190 yesterday. They were against different opponents, so here they really have to work hard. Any batsman who comes out, he has to bite some time. He mentioned about the spin.